අයිබෝවන් යාළුවනේ අද මම ඕනම කෑමක් YouTube channel එක තුලින් ඔයාලට කියලා දෙන්න හදන්නේ Jujubs කොහොමද හදාගන්නේ කියලා. මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. මම මේකට සීනි කප් එකක් අරන් තියෙනවා, ජෙලටින් අරන් තියෙනවා, දහි ගෙඩියක් අරන් තියෙනවා, කලරින් අරන් තියෙනවා. ওই ටික තමයි අපිට ඕනි කරන්නේ. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින්ම සීනි කප් එක මෙහෙම ෆෑන් එකට එකතු කරලා ඒකට වතුර ටිකක් විතරක් එකතු කරගමු දැනට. වතුර පොඩ්ඩක් විතර එකතු කරගන්න. දැන් අපි මේක ලිපේ තියාගන්න හදාන්නේ. අපි මේක ලිපේ තියාගමු. මම සීනි ටික ලිපේ තියාගත්තා. ලිපේ තියාගෙන සීනි සිරප් එක හදාගන්න තමයි හදන්නේ යාළුවනේ. ඔයාලත් මෙහෙම සීනි ටික ලිපේ තියාගෙන සීනි සිරප් එක හදාගන්න. ඔයාලා ඔය ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන හදාගන්න. ගොඩක් ගින්දර වැඩි කරගන්න එපා. අපි මෙහෙම සීනි සිරප් එක හදාගමු. ඔයාලට පේනවා ඇති යාළුවනේ දැන් මේ සීනි සිරප් එක හරි ගිහිල්ලා. ඔයාලා මේ අවසාන නූල වෙනකන් ඇදෙන්නේ. සීනි සිරප් එක හරි ගියාට පස්සේ ඊට පස්සේ තමයි අපි ජෙලටින් ටික එකතු කරන්නේ. ඔයාලට පේනවා ඇති මේ අවසාන නූල වෙනකම් මේක ඇදලා තියෙනවා. ඒකට තමයි අපි ජෙලටින් ටික එකතු කරන්නේ. අපි දැන් මේකට ජෙලටින් ටික එකතු කරගමු. ජෙලටින් ටික එකතු කරගෙන මේක හොඳට කවලම් කරගන්න ඕනේ. මේක හොඳට කවලම් කරගමු. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්නවා දහි යුෂ ටිකක්. දහි යුෂ ටිකත් එකතු කරගෙන අපි හොඳට මෙහෙම කවලම් කරගමු. සීනි සිරප් එක දැන් හදාගෙන ඉවරයි. අපි ලිප් ඔෆ් කරගමු. මම ජෙලටින් ටිකට උණු වතුර ටිකක් දාලා මෙහෙම හොඳට දිය කරගත්තා. ඔයාලත් මෙහෙම හොඳට දිය කරගන්න. දැන් බලමු අපේ සීනි සිරප් එක හරි ගිහිල්ලාද තියෙන්නේ කියලා. ඔයාලට කැමති පාටවල් ටිකක් එකතු කරගෙන ඔයාලට කැමති විදියට හදාගන්න පුළුවන්. මම මේකට එකතු කරගන්නේ රෝස් පාට විතරයි. ඒක නිසා තමයි මේ රෝස් පාට විතරක් නිසා මේකටම දාලා හැඳි ගාගන්නේ. ඔයාලට කැමති නම් ඔයාලා කැමති පාටවල් එකතු කරගන්න. මම රෝස් පාටින් විතරයි අද හදාගන්නේ. දැන් අපි මේ වගේ කප් අරගෙන මේවා ගලවන්න අමාරු වෙන නිසා සමහරක් අයට අමාරු වෙනවා. ඒක නිසා මම මේ කප් වල යඩියේ තෙල් පොඩ්ඩක් ගාලා තියෙන්නේ. ඔයාලත් එහෙම ගා ගන්න. ඊට පස්සේ අපි මේ ටික එකට එකතු කරගමු. දැන් මෙහෙම පොඩ අපි මේ කප් වලට එකතු කරගමු. ඔයාලත් යාළුවනේ මෙහෙම කප් ටිකට වක් කරගන්න. ඊට පස්සේ මේක විනාඩි 20ක් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. නැත්නම් එළියේ තියන්න පුළුවන්. විනාඩි 20ක් විතර ෆ්‍රිජ් එකේ තියලා කොහොමද කියලා බලමු. දැන් යාළුවනේ විනාඩි 20කට පස්සේ අපේ ජුජුස් කැලි ටික හයි වෙලා මම ඒ ටික ගලවලා මෙහෙම පිගානකින් තියාගත්තා. ඔයාලත් එහෙම ගලවලා මෙහෙම හදාගන්න. ඊට පස්සේ අපි එක කෑල්ල මෙහෙම අරගෙන ඔයාලා දිසියට සීනි ටිකක් වෙනම එකතු කරගන්න. සීනි ටිකට මෙහෙම දාලා අපි මෙහෙම අතින් හොඳට මේකට සීනි තවර ගමු. ඔයාලට පේනවා ඇති යාළුවනේ
කඩේ ජුජුස් වගේ මේක තියෙනවා ලස්සනට පාටට. ඔයාලත් මේ වගේ හදලා බලන්න. අපි ඔක්කොම ටික මෙහෙම හදාගමු. ඔයාලත් යාළුවනේ මේ වගේ ගෙදරදී මේ ආකාරයට ජුජුබ්ස් හදලා බලන්න. මම නම් හදලා ඉවරයි. මේ ඔයාලට පෙන්නන්නම් මම. කඩේ තියෙන ඒවා වගේම තමයි. හරිම රසයි. මේ වගේ හදලා චූටි බබාලට කන්න දෙන්න. මම ඔයාලට එකක් කඩලා පෙන්නන්නම්. මෙන්න මෙහෙමයි ඇතුළ තියෙන්නේ. ඔයාලා මගේ ඕනම කෑමයි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.